කොච්චර වීඩියෝ තාලත් තාමත් watch hours ඒ වගේම subscribers මෙන්න මේ වගේ දේවල් ගන්න බැරි වුණ කෙනෙක්ද? ඉතින් මේකට අපි කලින් කතා කරා වගේ මේ හැම දෙයකටම වැදගත් වෙන්නේ views ගන්න එක. ඉතින් අදත් අපි ඒ වගේ ඔයාට මේ දේවල් කරගන්න විදියක් ගැන තමයි කියලා දෙන්නේ. ඔයාගේ channel එකේ බලන්න සමහර වීඩියෝ වලට views තියෙනවා නේද? ඔයාට හොඳට බැලුවොත් තේරෙයි ඔයාගේ වීඩියෝ වල සමහර වීඩියෝ වලට හැමදාම views එකක් දෙකක් හරි ලැබෙනවා. ඉතින් සමහර වීඩියෝ තියෙනවා ඒවට views එන්නේ නැහැ. මුල් කාලේ ආපු views විතරයි. දැන් ඉතින් views එන්නේ නැහැ. ඉතින් ඔයාට මේ දේ කරගන්න ගොඩක් ලේසි. අලුතෙන් වීඩියෝ දාන්න ඕනේ නැහැ. දැනට තියෙන වීඩියෝ වලින් ඔයාගේ watch hours කැටලුව ඒ වගේම subscribers කැටලුව ඔයාට හදාගන්න පුළුවන්. මේකට ඔයා ඉස්සරහම කරන්නේ YT ස්ටුඩියෝ එකට ගිහිල්ලා ඔයා කලින් දාපු වීඩියෝ තියෙනවනේ. අන්න ඒ වගේ හොඳ වීඩියෝ ටිකක් තෝරගන්න ඕනේ. වීඩියෝ 5ක් විතර මේ සඳහා තෝරගන්න ඕනේ. මොනවාද හොඳ වීඩියෝ කියන්නේ? ඔයාට ඕනේ watch hours හදාගන්නනේ. ඒ වගේම subscribers ලා හදාගන්නනේ. ඒ කියන්නේ ඔයාගේ audience එක කැමති වීඩියෝ තමයි ඔයා තෝරගන්න ඕනේ. ඉතින් මේ තෝරගද්දී ඔයා බලන්න මේ වීඩියෝ 5 තෝරගද්දී බලන්න වැඩිපුර view duration එකක් තියෙනවා. මේක මම තව පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. ඔයාගේ පරණ වීඩියෝ තියෙනවනේ views ගිහිල්ලා නතර වුණේවා. මේ වගේ ඔයා ගන්න එක සමාන වීඩියෝ දෙකක්. හිතන්න වීඩියෝ දෙකක් තියෙනවා. ඒක විනාඩි 10ක් දිගයි. අනිත් වීඩියෝ එකක් තියෙනවා ඒකත් විනාඩි 10ක් දිගයි. ඒත් එක වීඩියෝ එකක් view duration එක තියෙන්නේ විනාඩි 2යි අනිත් වීඩියෝ එක තියෙන්නේ විනාඩි 4යි. ඉතින් ඔයාට මේකෙන් අදහසක් ගන්න පුළුවන් මේ විනාඩි 4 තියෙන වීඩියෝ එක කවුරු හරි බැලුවොත් සාමාන්‍යයෙන් මේ විනාඩි 4ම බලනවා. ඒ කියන්නේ ඒකේ ඇවරේජ් ටයිම් එක තමයි මෙන්න මේ විනාඩි 4. ඉතින් අර විනාඩි 2 තියෙන එක බැලුවොත් ඒ කියන්නේ ඒක බලන කට්ටිය ගොඩක් දුරට බලන්නේ විනාඩි 2ක්. ඉතින් ඔයා වැඩිපුර ටයිම් එකක් එකතු කරගන්න නම් ඔයා මෙන්න මේකට තෝරගන්න ඕන අර විනාඩි 4 බලන වීඩියෝ එක. මං හිතනවා ඔයාට මං කිව්ව දේ තේරුණා කියලා. අන්න ඒ විදියට වැඩිපුර ටයිම් එකක් ඔයාට එකතු කරගන්න පුළුවන් වීඩියෝ 5ක් විතර ඔයා මේකට තෝරගන්න. ඊට පස්සේ කරන්න ඕනේ හැමදාම views එන වීඩියෝ තියෙනවනේ. අන්න ඒ විදිහේ වීඩියෝ කීපයක් ඔයා තෝරගන්න. සමහර විට ඔයාගේ channel එකේ මේ වගේ වීඩියෝ 2ක් 3ක් එහෙම නැත්නම් ඊටත් වඩා වැඩිපුර ඇති. අපි දැන් අපි කරපු දේ පොඩ්ඩක් බලමු. අපි තෝරගත්ත views එන්නේ නැතුව නතර වුණ වීඩියෝ 5ක්. ඒ වගේ view duration එක වැඩි ඒවා 5ක් තමයි අපි මේ වෙද්දි තෝරගෙන තියෙන්නේ. ඒ වගේම අපි තෝරගත්තා ඔයාගේ YouTube channel එකට දවස් පතා views එකක් දෙකක් හරි ගේන වීඩියෝ කීපයක්. කොටින්ම කිව්වොත් මේ වෙද්දි rank වෙලා තියෙන වීඩියෝ. ඉතින් අපි කලින් කිව්වනේ view duration එක වැඩි වීඩියෝ තෝරන්න කියලා. එතනදී ඔයාලට පුළුවන් නම් view duration එකත් වැඩි. CTR එක එහෙම නැත්නම් click to rate එක වැඩි වීඩියෝ තෝරගත්තොත් ඔයාලට මේ දේ හොඳට කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ Google Chrome එක open කරගෙන ඒකේ desktop mode දාගෙන ඔයා යන්න ඔයාගේ YT studio එකට. ඊට පස්සේ ගිහිල්ලා මෙන්න මේ පොඩි වැඩේ කරන්න. අපිට දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් ඇත්තටම ඔයා මේ මොකක්ද කරන්න යන්නේ කියලා. මේ දේ ගොඩක් දෙනෙක් දන්නවා. නමුත් ඒක හරියට කරන්නේ නැති එකෙන් තමයි මේ ඔයාට මේකෙන් views ගන්න බැරි වෙන්නේ. ඒ හරහා watch hours, subscribers මෙන්න මේ දේවල් සම්පූර්ණ කරගන්න බැරි වෙන්නේ. ඉතින් මේ මං කියන්න යන දේ ගොඩක් දෙනෙක් දන්නවා. නමුත් මේ මං කියන පිළිවෙලට නෙමේ ඒගොල්ලෝ කරන්නේ. ඒකින්ද ඒගොල්ලොන්ට ඒකෙන් හොඳ ප්‍රතිඵලයක් ගන්න බෑ. හරි දැන් ඔය කරන්න ඕනේ content වලට ගිහිල්ලා හැමදාම ඔයාට views එන එකක් දෙකක් හරි එන වීඩියෝ තෝරන්න කිව්වේ අන්නේ වීඩියෝ එකක් තෝරගන්න. මාත් මේ විදිහට මේ වීඩියෝ එක තෝරගෙන ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා edit ලකුණ නැත්නම් pencil එක ලකුණ. ඒක ටච් කරාට පස්සේ ඔයා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට එනවා. හෝ පොඩ්ඩක් ඉන්න. හදිසි වෙන්න එපා. හරියට subscribe කරන්න. හරි subscribe කරා පල්ලෙහා තියෙන අන්න all එක press කරන්න. මේ ඕස්ට්‍රේලියානු රජයේ පණිවිඩයකි. ඔයාලට මෙන්න මේ පැත්තේ පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා cards කියලා. මෙන්න මේක ටච් කරන්න. අන්න කට්ටිය එකේ අපි ඕක දන්නවා කියලා. නෑ ඔයාලා මේ විදිහට මේ වැඩේ කරන්නේ. අපි බලමු මේක කරන විදිය. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතෙන්ට ගිහිල්ලා elements ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන add කරන්න ඕනේ ඒවා playlist වීඩියෝ මේ වගේ දේවල් ඔයාලට add කරන්න පුළුවන්. ඉතින් මම මේ වෙලාවේ මෙතෙන්ට add කරන්නේ අර මම ඔයාලට කලින් කිව්වේ view duration එක වැඩි වීඩියෝ තෝරගන්න. එහෙම නැත්නම් CTR එක view duration එක මේ දෙකම වැඩි වීඩියෝ තෝරගන්න කියලා. අන්නේ වීඩියෝ තමයි මෙතෙන්ට මම add කරගන්නේ. මම වීඩියෝ 5ක් මේ විදිහට add කරගෙන තියෙනවා. ඉතින් මේ add කරගත්ත එකෙත් පොඩි විශේෂත්වයක් තියෙනවා. අපි ඒක ගැනත් කතා කරමු. ඊට පස්සේ අපි යනවා ආපහු අර මෙතන save දීලා ඊට පස්සේ අපි යනවා මුලට ආපහු ඔයාලට පේනවා ඉතින් මෙතන තියෙනවා end screen කියලා. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එක අවසානයේ පෙන්වන screen එක තමයි දැන් අපි හදාගන්න යන්නේ. ඔයාලට මෙතනින් මේක දාන්න ඕන පිළිවෙල වල තෝරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් නම් වැඩි වීඩියෝ ප්‍රමාණයක් මෙතෙන්ට එකතු කරගන්න. වීඩියෝ 4ක් වුණත් එකතු කරගන්න පුළුවන්. ඉතින් මම නම් එකතු කරගන්නේ
සාමාන්‍ය විදිහට වීඩියෝ දෙකයි ඒ වගේම subscribe button එකක් මම මෙතෙන්ට එකතු කරගන්නවා. ඉතින් මෙතෙන්ටත් අපි තෝරගන්න අර view duration එක වැඩි CTR එක වැඩි වීඩියෝ වලින් තමයි මෙතෙන්ටත් ඔයා ඇඩ් කරගන්න ඕනේ. ඉතින් මම වීඩියෝ දෙකයි ඇඩ් කරන්නේ. ඔයාලට පුළුවන් වීඩියෝ 4ක් උනත් මෙතෙන්ට ඇඩ් කරගන්න. ඊට පස්සේ ඒ විදිහට ඔයා කැමති විදිහට ඇඩ් කරගෙන ඔයාලට පුළුවන් මෙතන සේව් දෙන්න. අපි දැන් අර කලින් කිව්වනේ cards මෙන්න මේ cards දාද්දි පොඩි විශේෂත්වයක් තියෙනවා කියලා. ඔයාලට බලන්න පුළුවන් මේක මෙන්න මේ විදිහට. මම මුලින්ම මේ card ගොඩක් ඇඩ් කරලා තිනවා ළඟ. ඊට පස්සේ අවසාන හරිය වෙද්දි ටිකක් අඩුවෙන් තමයි ඇඩ් වෙලා තියෙන්නේ. 5න් 3ක් විතර එක ළඟ දාලා තියෙනවා. අවසාන හරිය විතර වෙද්දි එක කාඩ් එකයි තියෙන්නේ. මේකට හේතුව තමයි සාමාන්‍යයෙන් වීඩියෝ එකක් බලද්දි ගොඩක් දෙනා මුලින්ම බලලා සමහර කට්ටිය මැදදී නවත්තනවා. ඉතින් අපි මුල වැඩිපුර මේ කාඩ් එකතු කරනවා කියන්නේ ඒගොල්ලන්ට මේ කාඩ් පෙන්නන ප්‍රමාණය වැඩි. ඉතින් මේ කාඩ් කියන්නේ මොනවද කියලා දන්නේ නැත්නම් මම මේ හරියෙන් කාඩ් එකක් දාලා කියන්න. මෙන්න මේ පෙන්නන්නේ. අන්න ඒවට තමයි මේ කාඩ් කියන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලන කෙනෙකුට මේකට ටච් කරලා ඕනනම් මේ වීඩියෝ එකට යන්න පුළුවන්. අන්නේ දේ තමයි අපි කරන්නේ. කොටින්ම කිව්වොත් අපිට views ලැබෙන වීඩියෝ තියෙනවනේ. අන්නේ වීඩියෝ වලින් තවත් views ගොඩක් ගන්න එක තමයි අපි මේ විදියට කරන්නේ. තවත් ටික සාරාංශ වෙරලා කිව්වොත් අපිට views ලැබෙන වීඩියෝ තියෙනවනේ. අන්න ඒ වගේ සතුටු වෙලා තවත් ඒ ලැබෙන දෙයක් ලබා ගන්න තමයි අපි මේ දේ කරේ. හරි. ඔයාලට දැන් අපි මේක කිව්වේ වීඩියෝ ඇඩ් කරන විදිහනේ. ඉතින් මේකේ ප්ලේලිස්ට් මෙන්න මේ වගේ ගොඩක් දේවල් ඇඩ් කරන්න පුළුවන්. ඔයාලට ඒවත් try කරලා බලන්න පුළුවන්. දැන් කෙනෙකුට හිතේ යෝක කරලානේ views එනවද? මගේ වීඩියෝ වල මන් දෙයක් කියන්නේ ඒ දේ මං කරලා බලලා සාර්ථක වුණොත් විතරයි. මගේ වීඩියෝ බලන කට්ටිය ඒක දන්නවා. ඉතින් අපි බලමු මේකේ සාක්ෂි මොනවද කියලා. බලන්න මේ විදිහට views ඇවිල්ලා තියෙන ක්‍රම තියෙන මේ අතරේ වලට පේනවා ඇති Endscreen ඒ වගේම මෙන්න මේ විදිහට අපි දාගත්ත අර cards හරහත් මට views ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මේ දේ try කරලා බලන්න පුළුවන්. අනිවාර්යයෙන්ම සාර්ථක වෙන්න පුළුවන්. මං කියපු පිළිවෙලටම ඒ විදිහටම ඔයා වැඩේ කරගෙන යන්න. ඔයාගේ watch hours ගැටලුව ඒ වගේම subscribers ලා ගැටලුව මෙන්න මේ දේන් විසඳ ගන්න පුළුවන්. හරි මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. පොඩි පණිවිඩ කීපයක් තියෙනවා. ඒ ටිකත් අහමු. ඒකම මතක් කරනවා. තවත් ඔයාගේ YouTube channel කරන යාළුවෝ ඉන්නවනම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්න. ඒගොල්ලන්ටත් ගොඩක් වැදගත් වේවි. මෙන්න මම වැදගත්ම දෙයක් කියන්නේ අපි watch hours හදන විදිය ගැන කලින් වීඩියෝ කරලා තිනවා. ඔයාලට පුළුවන් playlist වලට ගිහිල්ලා playlist වල තියෙනවා දුක් දෙන පැය 4000 ඉක්මනින්ම හදන්නේ මෙහිමයි. මෙන්න මේ playlist එක ඔයාලට මෙව බලන්න පුළුවන්. ඒ වගේම හොඳ අදහසක් ගන්න. ඒ වගේම අපි එහෙනම් ඔයාලට සුබ දවසක් කියනවා. මේ පණිවිඩ කිහිපයක් තියෙනවා. ඒ ටිකත් අහලම අපි වීඩියෝ එක සමාප්ත කරමු. අද වීඩියෝ එකත් ඒ විදිහට සමාප්ත වුණා. මෙන්න මෙතන උඩ තියෙන ප්ලේලිස්ට් එකෙන් අපේ පැය 4000 හදන විදිය බලන්න පුළුවන්. අපි කලින් වීඩියෝ දාලා තියෙන එකත් බලන්න. මෙන්න මේ පල්ලෙහා තියෙන්නේ අපි අලුතෙන්ම දාපු වීඩියෝ එක. ඒකත් බලන්න. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.